ආයිබෝවන් ඔයාලා හැමෝටම ඔයාලව ආදරෙන් පිළිගන්නවා නිව් ටෙක් බ්‍රෝ ඉතින් ගෙනෙන තවත් ලස්සන වැදගත් වීඩියෝ එකකට. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා දැන්ම මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. හරි. අපි යමු අද වීඩියෝ එකට. හරි මම අද ඔයාලට කියලා දෙන්න කොහොමද ලස්සන ඉන්ට්‍රෝ එකක් හදාගන්නේ කියලා. හරිම ලේසි මේක. හරි මුලින්ම ඔයාලා කරන්න ඕන ඔයාලා යන්න ඔයාලා Chrome එකට Google Chrome එකට ගිහලා type කරන්න flexpress.com කියලා. මේ link එක මගේ යට description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් යන්න. ඊට ඔයාලට නම් log out කියන දේ වෙනවා register කියලා. ඉතින් register වෙන්න ඕන ඔයාලා. Google account එකක් හරි FB account එකකින් හරි log වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක යනකොට පෙන්නනවා intro දිනවා. මේ තියෙන intro අපිට අවශ්‍ය ලස්සන එකක් තෝරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට. දැන් අපිට මේක තෝරගන්න ඔයාලා වෙනුවෙන් ඔයාලා හදලා පෙන්නන්න එකක්. හරි මේක විදිහට අපිට වෙනස් කරලා හදාගන්න මෙතන තියෙනවා පල්ලෙට යනවා customize now කියලා. දැන් customize now කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට එනවා upload image. image එකට intro එක දාන්න කලින් ෆොටෝ එක upload කරන්න. අපේ ෆොටෝ එක select කරලා නම් කරන් ඊට පස්සේ proceed කරන්න තියෙන්නේ. ඊට next දෙන්න. දැන් මෙතන තියෙන අපිට intro එකට දාගන්නවා main title එක. දාගන්න new tech pro. subtitle එක දාගන්න පුළුවන් අපිට welcome to new tech world. අපිට ෆොටෝ එක වෙනස් කරගන්න පුළුවන් crop කරලා අවශ්‍ය විදිහට. මෙතනදී පුළුවන් fan swap image කියන තැනින් crop කරලා image එක හරියට හදාගන්න පුළුවන් අවශ්‍ය නම්. දැන් මෙතනදී quality දෙමු 1080. ඊට පස්සේ අතන යට දෙනවා රතු පාටේ submit order කියලා. submit order කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන yes place order ක්ලික් කරන්න. හරි මෙතනදී ඔයාලට පල්ලෙහාට යනකොට තියෙනවා view my orders. view my orders ක්ලික් කරන්න. සුළු වෙලාවක් යනවා මේක ජෙනරේට් වෙන්න. හරි මෙතනදී පෙන්න බලන්න පුළුවන් your order is being processed. it will appear here soon. පොඩි වෙලාවකින් මෙතන අපි intro එක පෙන්නනවා. හරි දැන් මෙතන තියෙනවා download and share කියන දේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට වෙනවා ඔයාලට අවශ්‍ය quality SD එකටද HD quality එකද. අපි ගමු මේක HD quality. ඊට පස්සේ ඔයාලට මේක download කරගන්න පුළුවන්. download කියලා දෙන්න ඔයාලට අවශ්‍ය ෆයිල් එකට. download කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් කොහොමද කියලා. HD quality වලට ගන්න පුළුවන්.
ලස්සන ඉන්ට්‍රෝ එකක්. ඔයාලට අවශ්‍ය ලස්සන ඉන්ට්‍රෝ එක එතනින් තෝරගන්න පුළුවන්. ටෙම්ප්ලේට්ස් තියෙනවා. මම එකක් මේ ඔයාලට තෝරගත්තේ. කොහොමද කරන්නේ කියලා පෙන්නන්න. තාමගේ ඩවුන්ලෝඩ් වෙනවා. හරි, දැන් ඩවුන්ලෝඩ් කරලා ඉවරයි. බලමු අපි කොහොමද කියලා ඒක. හරි යාළුවනේ. පේනව නේද? ලස්සන ඉන්ට්‍රෝ එකක් හදාගත්තා. ඔයාලට හිතෙනවා මේ වීඩියෝ වැදගත් වෙයි කියලා. මෙතනට බලන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.